දැකලා තියෙනවද ඔය කන් කඩාගෙන කුණු වෙලා යන බල්ලෝ? ගහ ගහ එලවන්නේ කවුද ඒ බල්ලෝ වෙලා උපදින්නේ? අර මේ පැති වලත් ඉන්නවද උදේට දැක්කහම මූණක් කටක් බලලා හිනා වෙන්නේ නැති මිනිස්සු? ඔයත්තන්ට මතක් වෙන ඉතින් අපේ ගමේ අහවලා ආවාය කියලා. එහෙම වෙන්නේ අර අතිමාන්නෝ කුක්කුරෝ මාන්නක්කාරයෝ මොකුන් වෙලාද උපදින්නේ? බල්ලෝ වෙලා. හැම කෙනෙකුටම ප්‍රියශීලී වෙන්න. හැම කෙනෙක් දැක්කහම හිතක් පිරෙන්න කතා කරන්න පුළුවන් මිනිස්සු වෙලා ඉපදුනහම විතරයි. අධිෂ්ඨාන කරගන්න. හෙට ඉඳන් කිසි කෙනෙකුගේ හිතක් නම් රිද්දන්න එපා..